හෙලෝ. සද්ද වැඩි නේද? අපේ ආච්චි සුදු ලුණු කොට. හලෝ ළමයි, කොහොමද? අද අපි ආවේ කෑමක් හදන්න. කෑමක්. පැස්ටා. පැස්ටා. Oh my God! Wow! හැබැයි අපි චිකන් දාලා නෙමෙයි හදන්නේ, අපි දාන්නේ මෙන්න මේවා. සෝයා මීට් වගේ මින්ස්ඩ් සෝයා. ඒක ඕනම කාගිල්ස් එකක තියෙනවා ගන්න. ඒක හොඳයි මස් මාළු කන්න නැති එක්කෙනෙක්ට රෝල්ස් හදන්න පුළුවන්, ඕනම දෙයක් හදන්න පුළුවන් ඒකේ. අපි අද බලමු කොහොමද. හැබැයි අපේ ආච්චි පැස්ටා එක, ඒ කියන්නේ ලසන්යා වගේ තමයි අපි හදන්නේ පැස්ටා එක. අපේ ආච්චි හදලා තියෙනවා වයිට් සෝස් එක. එයා හදලා එළවලු කපලා සුදු ලුණු කපලා ඔක්කොම කරලා තියෙනවා. මට තියෙන්නේ හදන්න විතරයි. මම කොණ්ඩේ සොයන් කැරි තියෙනවා. මේ අපේ මල්ලි. අපි බලමු වෙන හදන්නේ කොහොමද කියලා. අපි දැන් බලමු කොහොමද. අනේ අපි දැන් බලමු කොහොමද අපේ මැකරෝනි එක හැදෙන්නේ කියලා. අපි බේක් කරන්න යන්නේ, මැකරෝනි බේක් කරන්න යන්නේ. බේකින්. ඊට පස්සේ තියෙන ෂොපින් බෑග් එකේ කුණු නෙමෙයි තියෙන්නේ, ෂොපින් බෑග් තියෙන්නේ. අපි දාගමු පොල් තෙල්. Coconut oil. Coconut. Coconut oil. අපේ ආච්චි. Grandmother's hair. You hear? පට පට. Ah, ah, ah. I'm so low. මේකේ තියෙන්නේ අපේ Ginger. සුදු ලුණුයි Ginger. ලුණුයි. Eh? Ginger. අපි ඒ ටික දාගමු ඉස්සෙල්ලා. What's up, boy? ගින්දර අඩු කරගමු. නැත්තම් බොක් ගායි. නැත්තම් බොක් ගායි. ඔයාලට බලා ගන්න පුළුවන්. Bring the phone and come. Did you see? හරි ලස්සනයි නේ. No, let me fall. Don't drop the phone oil. අපි දැන් මේක මෙහෙම කරලා චුට්ටක් පැදෙන්න දෙමු. මේ ඉන්නේ අපේ මල්ලි. Hello. අපි බලමු මේක හැදෙන්නේ කොහොමද කියලා. The mic was there next to me. අපි මේ ඩිෂ් එකට අපි දාගමු ටොමැටෝ පේස්ට්. Sauce. Yo. Just a second, take this and take put squeeze this. Can I mix now? I mix? Okay. This the master in action. Now I am the cook. අපි එතකන් අපේ පැස්ටා එක දානවා තැම්බෙන්න. මේ අපේ මල්ලි මේක හැඳි ගානවා. එතකොට අපේ පැස්ටා එක මෙතන තැම්බෙනවා. අපි පැස්ටා එක පොඩ්ඩක් කරකවමු. Yes, turn and I am the cook. ආ ආ ආ. Don't worry. Krishna the master. Hold this. Yeah, I will do, I will do. No, I will do that. I will do that. Okay, okay. පොඩි බ්‍රේක් ඩවුන් එකක් වුණා. දැන් අපේ සුදු ලුණු ටිකයි අනියන්ස් ටිකයි තැම්බිලා බැදිලා තියෙන්නේ. මේ පේනවනේ ලස්සන චිරිබිරි චිරිබිරි ගානවා. අනා කිව්වේ. I am solo. Now we should karako it. මෙයා හැඳි ගානකම් මං හැඩ බලනවා. Oh my God! Wow! Now macaroni. ඊට පස්සේ Do you see? අපි දානවා අපේ මින්ස්. Soya meat එක. I want to mix that. I want to mix that. You want to put this? I want to do the mix. Do you hear the sound? Bibbly bibbly bibbly. There was a fire, there was a fire. Bibbly bibbly bibbly. Mix? Huh? Mix? Wait. Huh, mix? Come with me. ඉවරද? Do you see? නැත්තම් මේකේ අඩිය අල්ලනවා. Garlic, මේ onions, and mix soya. Mix together. Do you see? Very delicious. Mmm. I can smell the smell. Oh my God! Gee. අන්න අපේ ආච්චි අවන් එක දාලා තියෙන්නේ මේක බේක් වෙන්න ටයිමර් එක. අපි මල්ලි ගිහිල්ලා ඔක්කොම අනිත් පැත්ත හැරෙව්වා. So what's happening? I put two. ආච්චි අයි රණ්ඩු කරනවා. එයාට මයික් එක කනෙක්ට් කරලා තියෙන්නේ ඒක හින්දා කියන ඔක්කොම ටික ඇහෙනවා. What I did now? ඔයාලා මේ මින්ස් එක දාන්න කලින් මේ මින්ස් එක ඔයාලා මේ උයන්න කලින් ඔයාලා වතුරේ දාලා තම්බන්න ඕනේ චුට්ටක්. තම්බන්න කියලා පොඩ පෙන් දාන්න. සොයා මීට් කනවා සොයා මීට් එක මින්ස් කරන්න. මේක දැන් බැදෙනවා ළමයින් නේ බැදෙනවා මේ තියෙන්නේ. Look like custard. Balance නැති වුණා යාළුවේ. Oh, I want to do now. අපේ මල්ලි මේක කලවම් කරා. Sorry. See this how the bubbly going. ඒක චුට්ටක් බැදෙන්න දෙන්න ඕනේ. දැන් ගින්දර පොඩ්ඩක් වැඩි කරා. අපි එතකම් මේකට දාගමු ගම්මිරිස්. Oregano. No darling, it's pepper. Ah, pepper. ගම්මිරිස් හැන්දක් දාගන්නවා. Wow. සැරට පොඩ්ඩක් තියෙන්න ඕනේ ළමයිනේ. හරි. අපේ ආච්චි මේකට ලුණු දාලා තියෙන හින්දා චුට්ටක් ලුණුවෙන් ලුණු අඩුවට දාන්නේ අපි. අපි ඊට පස්සේ එකතු කරගන්නවා අපේ It is it. No, have to put the middle. Mm. මේ ටික මෙහෙම දාලා අපි එකතු කරගන්නවා අපේ කැරට් ටිකයි මිරිස් ටිකයි. Carrot and Chilies. Carrot and chilies. පොඩ්ඩක් මේ ටික මෙහෙම බැදෙන්න දෙන්න. Can I mix it? ගින්දර වැඩි කරලා තියෙන්නේ. අපි දැන් මගේ මම යෝගට් ඩ්‍රින්ක් එකක් බිබ්බි හිටිය එක කොහෙද දන්නේ නෑ. In the glass of drink. ආ මේ තියෙන්නේ. ඒකේ බටේ නෑ. ඒකේ බටේ නෑ. The straw has gone RIP. ඒ තියෙන්නේ හයිලන්ඩ් එකේ Strawberry drink. Strawberry යෝගට් ඩ්‍රින්ක් එක ඒක. ඇත්තටම කිව්වොත් ඒක හරි රහයි. ඒක කවුද කිව්වේ රහ නෑ කියලා. ඉතින් It's me. I said it's not tasty. පේන්නේ නෑ ඒක. I said it's not tasty. I don't like chocolate or I like chocolate and vanilla, but I don't like strawberry. You know that? අපි ඒකට පාවිච්චි කරේ ළමයි මේ පැස්ටා එක. මේ තියෙන්නේ ජොයිෆුල්. අපි දැන් ඒක මේ අපි දැන් ඒක චුට්ටක් බැදෙන්න දීලා තියෙන්නේ. ආ. Get another pan, this thing. I want to take that. Now what we are doing, we are turning it now. අපි දැන් මේකට ඇඩ් කරන්න යන්නේ Some good ටොමැටෝ සෝස් එක අපි. ඒ ටොමැටෝ සෝස් එක තියෙනවා. ටොමැටෝ සෝස් එක නෙමෙයි පේස්ට් එක. ඒකට අපි ටොමැටෝ සෝස් එකයි පේස්ට් එකයි water. වතුරක් චුට්ටක් දැම්මා. ඒකයි සොයා සෝස් බෝතලයයි. බෝතලයක් නෙමෙයි සොයා සෝස් චුට්ටක් දාන්න ඕනේ. මේ තියෙන්නේ. Sauce. Soya sauce, soya sauce. මේ ඩිෂ් එකේ තියෙන්නේ Tomato paste, tomato sauce, අපි මේකට and පොඩ්ඩක් little water. I want to mix. මේක ටිකක් දාගමු. Ooh. චුට්ටයි දාගන්න. ඇත්තටම කිව්වොත් අපි දැන් Hello. අපි මේකේ රහ බලමු කොහොමද කියලා. නෑ නෑ රසයි. ඇත්තටම රහයි. Don't turn මෙයා හැමතැනම ගානවා ඒක. Mm. අපේ චූපන් අංකලුත් යනවා. It's අපේ මේක තැම්බෙනවා. තැම්බෙනකන් ඉතින් චුට්ටක් ඉන්නවා අපි. The boiling point should be 100 degrees Celsius. I learned it in science. Cool. Pressure must be 100 degrees Celsius every day. Mm. The boiling point should be 100 degrees Celsius. Learned from science with our teachers. They should be 100 degrees Celsius. I know I learned from science. 100 degrees. මට නම් දැන් මහන්සි. අපි දැන් මේක ඕෆ් කරා. හරිද? ඕෆ් කරලා Time to bake. දැන් තට්ටු තට්ටු අපි දාන්න යන්නේ දාන්න යන්නේ. Level by level. Tripod එක ගත්තා මෙලෝ රහකට නැති ට්‍රයිපොඩ් එකක්. මෙහෙ යනවා. Yes. Now we are going to make pasta with this. Time to make and time to bake level. මේකේ. Yes. අපි දැන් යනවා මෙන්න මෙතනට. අපේ අවන් එක දැන් මෙතන පොඩ්ඩක් රත් වෙනවා. මම කොටයි. තව තව කොටයි. මල්ලි ගොස් තමයි ඒක තමයි මම මේ වීඩියෝ කරන්න ඕනේ. Alright, there. අපේ ආච්චි මල්ලි මරා ගන්නවා. Granny's voice is too much today. අපි දැන් හදමු. මේ තියෙන්නේ අපේ Pasta! Pasta! යනවා පේනවනේ. ඔව්. Pasta! පැස්ටා එක. තව පැකට් එකක් එහෙම් පිටින්ම තියෙනවා. අපි මේක හදලා ඉවර මොකද ලොකු තාච්චියක් නෑනේ අපි ළඟ මේ සුදු වෙනවා. හදන්න ලෑස්ති වෙමු. Now time to start the pasta. Congratulations. Give the cloth. Your cloth, cloth, cloth. හරි බරයි මේ බලන්න. මේ බලන්න යාළුවනේ. අපේ Cloth! Cloth! කොළඹ rice එක. A few moments later. පේනවනේ නෑ ඉතින් මම මේක අල්ලන් ඉන්න ඕනේ මෙහෙම. What is the flavor? අපි ආච්චි බලන්න. No water. Uncle, open this. I mean, what now? Clean. Uncle, open this. Only have in the mouth. Start to scream when we put the macaroni Water, down. thank you, Samu. Now we have to make the white cream. අපේ ඒ සෝස් එකේ මේ ක්‍රීම් එක පොඩ්ඩක් අවුල් ගිහිල්ලා ඉතින් මං වැඩිපුර Milk. කොත්මලේ කිරි ටිකක් දැම්මා. කොත්තමලේ. What my what in English? කොත්මලේ is කොත්මලේ. No other. One sec. One sec. අපි දැන් මේක හදන්න යන්නේ. අපි ළඟ තියෙනවා අපේ සෝස් එක, අපේ Pasta පැස්ටා එක, and අපේ curry. කරි එක. හරිද ළමයි? ඒ අපේ චෙස්න. Chestnut. My name is Chestnut. අපි ඉස්සෙල්ලා මේ කරි ටිකක් දාගන්නවා පල්ලෙහාට. හරිද? මේක යටට ගොඩක් දාගන්නේ නෑ. මෙහෙම කරලා දාගන්නවා. Can I do? Can I do? This way. Do it like this way. මුල් ටික අපි දාගන්නවා මෙහෙම කරලා. හරිද ළමයි? මුල් ටික. මේ ටික අපි දාගන්නවා. එතකොට අපේ පැස්ටා. පැස්ටා ටිකක් අපි දාගන්නවා. Like this. මේ වගේ පැස්ටා ටිකක් අපි දාගන්නවා. Is smoke. පැස්ටා ටිකක් අපි දාගන්නවා. පැස්ටා ටිකක් අපි දාගන්නවා. Now හරිද? The special ingredient, ළමයි, the white cream. ඊට පස්සේ White අපේ cream. මේ White cream. Cream එක අපි දාගන්නවා. White cream actually. මෙහෙම දාගන්නවා. ගොඩක් දාගන්නවා. Yes, very delicious. Now spread the cream. පොඩ්ඩක් මේ පැති ටික වහන්න ඕනේ. පැති ටික වහන්න ඕන හින්දා අපි මෙහෙම හදා ගන්නවා. That's why we have you, me. ආ දැන් අපේ චෙස්නදායි කරි ටික මේකේ උඩට කා. Ah, me. One line here like this. Ah. Do me do. Oh, we're using the whole thing now. Wait, wait. Now spread. දැන් ස්ප්‍රෙඩ් කරනවා. Give another little bit out. මොකද මේක තමයි ගොඩක්ම තියෙන්න ඕනේ ඒ කරි එකේ කද්දි. දන්නවද ළමයි? ලෝභ නැතුව තව ටිකක් දාමු අපි ආච්චි එන්න කලින්. හරිද? එතකොට අපි ආයේ පැස්ටා ටිකක් දාගන්නවා. We are putting oregano. මේකට ඔරිගානෝ චුට්ටක් දානවා. චීස් දාන්නේ නෑ මොකද මට වැඩි චීස් වැඩිපුර අපේ ආච්චි දාලා මේකට. Okay, can you put the camera here? Put. Put it there. ඔන්න අපේ මල්ලි ඇක්ෂන් එකක් දාලා චීස් දාන්න යන්නේ. Sassio. Hey, excellent. Sassio. මේ තියෙන්නේ wait. මේ තියෙන්නේ අපි හදාගත්තු පැස්ටා එක. අපේ අවන් එකට අපි දැම්මා. A few moments later. Stay down. අපි දෙන්න දැන් යන්නේ අපේ පැස්ටා එක හරි ගිහිල්ලාද බලන්න. Yes, let's go. අපි බලමු යන්. යන් කුස්සියට. හලෝ අපි දැන් මේක හදලා ඉවරයි. Ooh, බලු බලු බලු. Talk. Talk it. හදලා ඉවරයි. ඔය තියෙන්නේ අපේ පැස්ටා එක. ලස්සනට ඒක බේක් වෙලා මේ. ඒක ලස්සනට බේක් වෙලා මේ. ඔයාලට පේනවද? Very fresh. Very When you see, it's very fresh. අපි දැන් හරිම රස්නේ. නැත්තම් ඔයාලට චූටි කෑල්ලක් කාලා පෙන්නන්න. Give a spoon බබා to try and see. Let's try. ආ ෆෝක් එකක් ගත්තා නම් හරි නේද? ෆෝක් එකෙන් අපිට try කරලා බලන්න පුළුවන්. Yes, just break it. ඒ චුට්ටක්. Now we are going to try it. Did you see? We are trying. හා බබා උපමා. You have to try. ළමයි අපි යනවා. Bye. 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 Bye.